මිය ගිය ප්‍රේමකීතද අලිස්සන තම පියා රචනා කළ ගීතවල සහ පොත්පත්වල සම්පූර්ණ ප්‍රකාශන අයිතීන් හතරෙන් එකක සම අයිතිකරුවා තමා බාට ප්‍රකාශයක් ලබා දෙන ලෙස ඉල්ලපින් ප්‍රවීණ ගීත රචක හා නිවේදක ප්‍රේමකීර්තිද අල්විස් මහතාගේ දියණිය වන ගුවන්විදුලි නිවේදිකාවක ලෙස කලයක් කටයුතු කළ සුරංගද අල්විස් මහත්මිය බස්නාහිර පළාත් බද මහාධිකරණයෙන් නඩුවක් ගොනු කර තිබෙනවා. ප්‍රේමකීර්තිද අල්විස් මහතාගේ දෙවැනි විවාහයේ බිරිඳ වන නිර්මලාද අල්විස් සහ එම විවාහයේ දරුවෙකු වන පූර්ණ සම්පත් අල්විස් යන මවහා පුතා විත්තිකරුවන් කරමින් ඇමෙම නඩුව පවරා තිබෙනවා. පැමිණිලිකාර සුරංගිත අල්විස් මහත්මිය සිය නීතිඥවරුන් වර ජනාධිපති නීතිඥ හර්ෂ කබ්‍රාල් හා මහේල ලියනගේ චමක අඹගහ විට යන මහත්තරුන් මගින් පෙනී සිටමින් අධිකරණයේ හමුවේ පවසා ඇත්තේ මිය ගිය ප්‍රේම කීර්තිද අල්විස් මහතා හා දයාද අල්විස් මහත්මිය තම මව පියා පිළිබඳව තම විවාහයේ පළමු විවාහය බවත් පියා තම මවගෙන් දික්කසාද වන විට තම එම විවාහයේ එකම දියණියව සිටි බව ඇය පවසා ඇත. පසුව තම පියා තම මවගෙන් දික්කසාද වී මෙම සිද්ධියේ පළවෙනි විත්තිකාරිය වන නිර්මලාද අල්විස් හා විවාහ වූ බවත් එම විවාහයේදී තම පියාට පූර්ණ සම්පත් අල්විස් නැමැති පුතෙකු සිටින බවත් ඔහු මෙම සිද්ධියේ දෙවැනි විත්තිකරු වන බවද ඇය අධිකරණය හමුවේ ප්‍රකාශ කර තිබෙනවා. තම පියා ප්‍රකට ගීත රචකයෙකු මෙන්ම ගුවන්විදුලි හරූපාණි නිවේදකයෙකු බවද අන්තිමය හා නොසලකෙන ඉන්ද්‍රකීලේ ඇතුළු පොත්පත් කිහිපයක් ලියා ඇති බවද ඔහු ජනප්‍රිය ගීත 700කට වැඩි සංඛ්‍යාවක් රචනා කර තිබෙන බවද පැමිණිලිකාර සුරංගි මහත්මිය සිය පැමිණිල්ල මගින් පෙන්වා දී තිබෙනවා. තම පියාට අයිති ඉහත කී සම්පූර්ණ ප්‍රකාශන අයිතියෙන් භාගයක් පියාගේ දෙවැනි විවාහයේ බිරිය මත මෙම සිද්ධියේ පළමුණු විත්තිකාරය වන නිර්මලාද අල්විස් නැමැති හත හිමිමන බවත් ඉතිරි කොටසෙන් හතරෙන් එකක් පළමු විවාහයේදී නියමන තමන්ට හා තම පියාගේ දෙවැනි විවාහයේ දරුවෙකු වන මෙම සිද්ධියේ දෙවැනි විත්තිකාර පූර්ණ සම්පත් අල්විස් යන අයහට සම සමව බෙදිය යුතු බවද ඇය පෙන්වා දී තිබෙනවා. තම පියාට අයත් සම්පූර්ණ සම්බන්ධයෙන් හා පියා මිය යාමට පෙර අවන්තිම කැමැති පත්‍රයක් ලියා නොමැති බවත් එක ප්‍රකාශනයක් සම්බන්ධයෙන් හිමිකම් කීමට තමට අයිතියක් තිබෙද්දී ඉහත කී පළමුවනි හා දෙවැනි විත්තිකරුවන් වන මව හා පුතා තම පියාට අයත් ප්‍රකාශන තමන්ගේ කිසිදු අනුදැනුමකින් තොරව ඔවුන්ට භාවිතා කිරීම හේතුවෙන් තමා බලවත් අසාධාරණයකට ලක්වන බවද ඇය පෙන්වා දී තිබෙනවා. පැමිණිලිකාර සුරංගි මහත්මිය සිය පැමිණිල්ල ඉදිරිපත් කරමින් ඉහත කී නීතිඥවරුන් මගින් අධිකරණය හමුවේ වැඩිදුරටත් පෙන්වා දෙන්නේ මියගිය තම පියා විසින් රචිත ගීතවල පදමාලා ප්‍රකාශන අයිතිය හා ඔහු විසින් ලියා තිබූ පොත්පත්වල අයිතිය තමාගේ කැමැත්තක් නොමැතිව භාවිත කිරීමට හෝ මහජනතාවට සන්නිවේදනය කිරීමට ඍජුවම හෝ අන්‍ය ආකාරයෙන් කැමැත්ත ලබා දීමෙන් හෝ බලය පැවරීමෙන් එක හා දෙක විත්තිකරුවන් වලකාරණ ස්ථිර ඉන්ජෙක්ෂන් තහනමක් ලබා දෙන ලෙසයි. ඔබට සමහර විට අවබෝධයක් තිබෙන්න පුළුවන් කවුද මේ සුරංගි අල්විස් කියන්නේ කියලා. ඔබ මතක නම් 1994 සිරස FM නාලිකාව ආරම්භයේ සූර්ය සිරස කියලා වැඩසටහන කරේ සුරංගි අල්විස් සහ කින්ස්ලි. කින්ස්ලි තාමත් සිරසේ උඩක් හොඳ තැනක ඉන්න. හැබැයි සුරංගි කාලයක් සිරසේ නිවේදනය කළා ඊට පස්සේ ඉවත් වුණා. ඉතින් නව රේඩියෝ සම්ප්‍රදායක් හඳුන්වා දුන්න අය තමයි මේ කෙනෙක් තමයි මේ සුරංගි අල්විස් කියන්නේ. ඉතින් තාත්තගෙන් ලැබෙන දේ එක විවාහයක දරුවෙකුට පමණක් නෙමෙයි. මොකද අපි දැකලා තිනවා පූර්ණ සම්පත් තමන්ගේ තාත්තගේ දේවල් සෑහෙන්න ඉදිරියට ගෙන යන උත්සාහ කරනවා, එක එක ප්‍රසංග කරන්න උත්සාහ කරා, එයා අලුතෙන් දේවල් කරනවා කියන. හැබැයි ඒව සමායිතියක් කලින් විවාහයේ දරුවන්ටත් තිබිය යුතුයි. හැබැයි ඔවුන් මේක නීති මාර්ගෙන් නැතුව කතා කරලා විසඳ ගත්තරම මීට වඩා සාර්ථක වෙන්න තිබුණා රටේ මිනිසුන්ට දැනගන්න නැතුව. කොහොම නමුත් අවසානයේ නීති ඉදිරියට ගිහිල්ලා තියෙනවා.